Can Go Canada රැකියා ඇබෑර්තු. Welcome to Kango. Kango YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්තම් දැන්මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලගේ ෆෝන් එකට එනවා. ඉතින් ඔන්න අද ඔයාලට කියන්න යන්නේ 2025 අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක විදිහට ඔයගොල්ලන්ට ගොඩාක් වටින vacancies තමයි අපි අරගෙන එන්නේ. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ගොඩක් ලොකු චාන්සස් අරගෙන ඔයත් තාම තනිකටද ආදරෙන් පෙරදිලාද? එහෙමත් නැත්නම් පාළුව තනිකම මකන්න දුක කියන්න කෙනෙක් හොයනවද? ලස්සන මිත්‍රයක්, හැන්ඩ්සම් මිත්‍රයෙක්, ආදරණීය සහකාරියක්, සහකරුවෙක් හොයනවද? ඉතින් මේකට හොඳම ප්ලැට්ෆෝම් එකක් දැනටමත් ලංකාවේ අපිට තියෙනවා කියලා ඔයා දැනගෙන හිටියේ නැහැ නේද? ඒක නේ තාම පරක්කු නැහැ. දැන්ම පහත සඳහන් ලින්ක් එක ටච් කරලා ගිහින් ජීවිතයේ සුන්දරත්වය විඳින්න. ඔන්න කෑල්ලක් සෙට් කරගන්න බැරුව දත කාපු කොල්ලන්ටත්, හැන්ඩි සුදු තාත්ති කෙනෙක් හොයපු කෙල්ලන්ටත් පට්ටම චාන්ස් එකක්. කපු කමෙන් සේවා ගාස්තු වල පුංචි රුපියල් 8ක් විතරයි. අද කාලේ ටොපියක්වත් ගන්න බෑනේ මේ ගානට. ගන්න පුළුවන් මේ වේකන්සිස් වලට අයදුම් කරලා. ඉතින් අද කියන්න යන්නේ කැනඩාවේ ඩෙලිවරි ඩ්‍රයිවර්ස්ලාට තියෙන ජොබ් වේකන්සි එකක් ගැන. Posted by employee details විදිහට තියෙන City Furniture and Appliances Limited කියන කැනඩියන් කම්පැනි එකෙන් තමයි මේ ජොබ් වේකන්සි එක දාලා තියෙන්නේ. ඊට අමතරව ජොබ් ඩීටේල්ස් විදිහට ලොකේෂන් එක තියෙන ක්විස්නල් වල තමයි කැනඩාවේ. ඉතින් මේ ජොබ් එකේ ඇඩ්‍රස් එක, එතකොට කම්පැනි ඩීටේල්ස් මේ හැම දෙයක්ම ඔයාලට Cango app එක ඩවුන්ලෝඩ් කරගත්තොත් බලන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙනවා ලින්ක් එක. ඉතින් ඒ හරහා ගිහින් Cango app එක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් එතකොට ඔයාලට තවත් වේකන්සිස් බලලා අයදුම් කරන්නත් ඒ හරහා පුළුවන්. ඉතින් ඔන්න සැලරි එක පැයකට කැනඩියන් ඩොලර්ස් 25ක් ගෙවනවලු. සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම වැඩ කරොත් මාසෙට ලක්ෂ 8කට වඩා ලොකු සැලරි එකක් ඔයාලට අරගන්න පුළුවන්. ඉතින් terms of employments ලා permanent employments ලා විදිහට ගන්න. ඒ කියන්නේ මේ රැකියාව ඔයාලට ස්ථිර රැකියාවක් පර්මනන්ට් විදිහට ගත්තා කියන්නේ ඔයගොල්ලන්ට අවුරුද්දක් යද්දි කැනඩාවට ඔයාගේ පවුලේ අයවත් ගෙන්න ගන්න පුළුවන්. ෆුල් ටයිම් වැඩ කරන්න තියෙනවා. ෆ්ලෙක්සිබල් අවර්ස් විදිහට තමයි වර්ක් කරන්න තියෙන්නේ. ස්ටාර්ටින් ඩේට් එකත් as soon as possible කියලා තියෙන්නේ. overview language එක English language එක ඉල්ලන්නේ. Education qualifications and experience ඔන්න මේ දෙක ඔයගොල්ලන්ගෙන් ඉල්ලන්නේ නැහැ. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට ලැබෙන ලොකු අවස්ථාවක්. අයදුම් කරන්න හැමෝම, මොකද චාන්ස් එකක් ලැබුණොත් ඔයගොල්ලන්ට ඉතින් ඇත්තටම ඒක ජීවිතේ ටර්නින් පොයින්ට් එකක්. Responsibilities විදියට operate and drive automobiles, vans and light trucks to pick up and deliver various items and products. එතකොට sort package for delivery, එතකොට load and unload goods, ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් මේ හැමදේම ඒගොල්ලෝ කියලා දෙනවා, මොකද ඔයාලගේ වේකන්සි එක ගැන එයාලා එක්ස්පීරියන්ස් එකක් ඉල්ලලා නැති නිසා ඔයාලට මේ දේවල් එයාලා කියලා දෙනවා. ඉතින් කැනඩියන් සිටිසන්ස්ලාට වගේම permanent or temporary residents of Canada අයටත් අයදුම් කරන්න පුළුවන්. ඊට අමතරව other candidates with or without a valid Canadian work permit. ඒ කියන්නේ ඔයාලා ලෝකයේ ඉන්න ඕනම රටක ඉඳන් ඔයගොල්ලන්ට මේ වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ කැනඩියන් ස්ටෑන්ඩඩ් එකට හදන CV එකක් විතරයි. ඒ CV එකෙන් පස්සේ තමයි එයාලා ඔයාලව සිලෙක්ට් කරගන්නවද නැද්ද කියලා තේරුම් ගන්න. මොකද අපි ඒජන්සි එකක් නෙමෙයි කරන්නේ. ඔයා සහ ඒ අදාළ පිටරට කම්පැනි එකත් එක්ක අතර තමයි මේ වේකන්සි එක ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙන ඊමේල් එකට ඔයාගේ CV එක සෙන්ඩ් කරන්න. තවත් වීඩියෝ එකක් අරන් එනකන් තවත් වීඩියෝ එකකින්.